එතනදී බලමු අපි කොහොමද flutter install කරගන්නේ කියලා අපේ machine එකේ. මීට කලින් අපි Java installation එක කරා. අපි ඊළඟට බලමු flutter install කරගන්නේ කොහොමද කියලා. flutter ගැන ඇත්තටම මම introduction එකක් කරන්න යන්නේ නැහැ. flutter සරලවම කිව්වොත් අපිට ගන්න පුළුවන් Google ලගේ hybrid mobile application development platform එකක් විදිහට නැත්නම් SDK එකක් විදිහට සලකන්න පුළුවන් Flutter. Flutter install කිරීම හරිම සරලයි. අපිට පළවෙනිම Flutter download කරගන්න වෙනවා flutter.dev කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මම ඇත්තටම ඉන්නේ Linux වල. ඒ හින්දා Linux distribution එක මම select කරගන්නවා flutter.dev එකකින්. මුල ඉඳලම සරලවම ගියොත් flutter.dev වෙබ්සයිට් එකට ගිහිල්ලා getting started section එකට ගිහිල්ලා Linux නම් මම මෙතන තමයි හිටියේ. Flutter ගෙන්න ගන්න ඕනේ. ඉස්සරහම Flutter download කරගන්න මෙන්න මේ වෙබ්සයිට් එකේ තියෙන link එක click කරලා දැන්ට මම මේක click කරලා download වෙන්න දෙන්නම්. download වෙන අතරේ තව දැනගත යුතු කාරණා කිහිපයක් තියෙනවා. මෙන්න මේ system requirement වලට අපි අවම යටත් වෙන්න ඕනේ. Linux 64 bit එකක් තියෙන්න ඕනේ. megabyte high C එකවත් ඉඩක් අපේ machine එකේ තියෙන්න ඕනේ. මේ tool ටික ඇත්තටම අපේ මේ machine එකේ install වෙලා තියෙන්න ඕනේ. ගොඩක් වෙලාවට මේවා install වෙලා තියෙන්නේ Flutter install කරගන්නකොට ඇත්තටම ගොඩක් අභියෝග එනවා. ඒවා ඇත්තටම සරලවම ගොඩක් වෙලාවට Google කරලා search කරලා අපිට විසඳ ගන්න පුළුවන් ඒවා නැති වෙන්නේ. ඊට අමතරව Flutter development කරනවා නම් අඩුම අපිට Android development කරන්න පුළුවන්. හැබැයි iOS development කරනවා නම් අපිට Mac එකක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. නමුත් Flutter වල තියෙන විශේෂත්වය වෙන්නේ අපිට එක single code base එකක් code base එකක් ගහලා ඒක Android වලටයි iOS වලටයි දෙකටම වැඩ කරන්න පුළුවන් විදිහට එකම code base එකෙන් application දෙකම අපිට හදන්න පුළුවන්. නැත්නම් අපි වෙන තැනක් කරන්න ඕනේ. Android වලට වෙන application එකක්, iOS වලට වෙන application එකක් හදන්න ඕනේ. මේකත් එක්ක barrier එක අඩු වෙලා යනවා. හොඳයි. Flutter install වෙනවා අපි. තව නැත් දෙයක් කියලා තියෙනවා. ඊට අමතරව අපි තව දැනගන්න ඕනේ install කරගන්න ඕනේ දේවල් වර්ගයක් තියෙනවා. අවමේ Android Studio එක අපි download කරගන්න install කරගන්න ඕනේ. අපි ඒක කරන්න නම් Android Studio එක download කරගන්නත් පුළුවන් අපිට. download section එකට ගිහලා Android Studio එකේ හරි සරලයි. දැනට තියෙන මේ version එකේ download කරගන්න තියෙන Android Studio 3.4 එක මේකත් download වෙන්න අපිට දාන්න පුළුවන්. Android Studio download කිරීම gigabyte එකක විතර ෆයිල් එකක් තියෙනවා. මම ඒක download කරලා කතා කරමු. නැත්නම් මේක download වෙන්නත් වෙලා යනවා. දැනට අපි Flutter install කරලා Flutter class path එකට දාගමු. ඒක තමයි අපි මුලින්ම කරන්න ඕනේ. Android Studio install කරගන්න පුළුවන් හරි සරලයි. මීට වගේ ඒ වගේම Java install කරලා තියෙන්න ඕනේ අපේ machine එකේ. නැත්නම් මේක ගොඩක් වෙලාවට Android Studio වැඩ කරන්නේ නැහැ. හරි. අපේ ෆයිල් එක download වෙලා ඉවරයි. ඒක සාමාන්‍යයෙන් මගේ නම් download section එකේ තමයි තියෙන්නේ. download එකේ මේ විදිහට download වෙච්ච ෆයිල් එකක් තියෙයි. අපිට Flutter දාන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. මුළු machine එකටම පාවිච්චි කරන්න පුළුවන් විදිහට දාන්න පුළුවන්. නැත්නම් අපේ දැන් log වෙලා ඉන්න user විතරක් පාවිච්චි කරන්න දාන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් දානකොට දැන් log වෙලා ඉන්න userට විතරක් දාන අවස්ථා තියෙනවා. වෙන කාටවත් Flutter අවශ්‍ය වෙන්නේ නැත්නම් අපි මේක අපි හැමෝටම පාවිච්චි කරන්න ඕනේ නෑ කියන තර්කයේ ඉඳලා අපි එක user කෙනෙක්ට විතරක් extract කරලා install කරගමු.
අපි මෙතන extract here කියන command එක දුන්නාම මේ ෆයිල් එක ඇතුලේ තියෙන සියලු දේවල් extract වෙන්න ගන්නවා. මේකේ අපිට බලන්න පුළුවන් class path එකට දාගන්න හැටි flutter එකේ Linux වල නම් අපේ class path එකේ අපේ home එකේ bash profile කියන ෆයිල් එකක් තියෙනවා. මේ ෆයිල් එකට අපිට දාන්න තියෙන්නේ මෙන්න මේ export කරන path එක. මේක කරන්න ඕනේ නම් අපි flutter extract කරන තැන දැනගන්න ඕනේ. දැනට මම නම් extract කරේ downloads වලම. හැබැයි පුරුද්දක් විදිහට මෙතනම තියන්න එපා. සාමාන්‍යයෙන් එක තැනක් වගේ හොඳ තැනක් මම නම් සාමාන්‍යයෙන් මෙතන home එකේ directory එකක් හදනවා programming කියලා. simple programming programming කියන එක ඇතුළට මම සාමාන්‍යයෙන් මෙන්න මේ flutter එක ගිහිල්ලා copy paste කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. right මේක ඕනෙත් නැහැ. programming එක එළියට දාමු. right මේ directory දැන් හිස්සේ ඉඳන් මේක delete කරලා දාන්න උනත් පුළුවන්. අපි extract කරගත්ත flutter කියන folder එකේ bin කියන එකේ ගියා bin කියන directory එකට ගියාම flutter කියන අපේ flutter එක run කරන එක බලා ගන්න පුළුවන්. අපි class path එකට මේ location එක add කරගමු. programming වල flutter අපිට Ubuntu Linux වල නම් control L ගහලා මේ සම්පූර්ණ path එක copy කරගන්න පුළුවන්. ඊට අමතරව අපි home එකට ඇවිල්ලා අපේ file browser එකේ control H click control H key combination එක දුන්නාම මෙතන hide වෙලා තියෙන file ටික පෙන්නනවා. මෙතනදී අපිට bash profile කියන file එක නැත්තම් ඇත්තටම bash rc එකට උනත් අපිට මේක දාන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. නමුත් recommendation එක අනුව අපි bash profile කියන file එක හදලා එතන export කරමු. අපිට කරන්න තියෙන්නේ මෙතන terminal එක open කරලා touch command එකකින් bash rc file එක හදනවා. bash profile මෙන්න මේ file එක හැදෙනවා. එතෙන්ට අපිට දෙන්න තියෙන්නේ මෙන්න මේ class path එක export කරන එක. හදාගත්ත file එකේ මේක place කරනවා. ඊට අමතරව මේ path එක අපි වෙනස් කරන්න ඕනේ. ඉස්සෙල්ලා අපි ගත්තා වගේ programming වල flutter වල මෙන්න මේ path එක උඩ තියෙන path එක අපි copy කර ගන්නවා. මෙතන සම්පූර්ණ එක වුණත් අපිට replace කරගන්න පුළුවන්. flutter bin කියන directory එකට හොඳට බලන්න. මෙතන bin කියන directory එකට point out වෙන්න ඕනේ. මේක මම save කරනවා, close කරනවා. terminal පරණ terminal ඇත්තට මේක වැඩ කරන්නේ නැහැ. අලුත් terminal එකක් ගන්න ඕනේ. home එකට යනවා. මම අලුත් terminal එකක් open කරලා ගන්නම්. අලුත් terminal එකක් ආවා. මෙතනදී මට flutter වැඩද බලන්න පුළුවන්. flutter command එක type කරන්න. flutter flutter නෑ command එක තාම ඇවිල්ලා නෑ. අපිට source කරන්න පුළුවන් අර file එක bash rc bash profile එක. දැන් flutter command එක වැඩ කරනවා. source කරන්න ඕනේ නෑ. ඇත්තටම restart කරලා වගේ ගත්තා නම් හරියනවා. නමුත් අපිට දැම්ම මේක වැඩ කරන්න ඕන ඉඳලා bash profile එක අපි source එකක් විදිහට සලකනවා. එතකොට terminal එක flutter අඳුනනවා. මේක ආයෙ කරන්න ඕනේ නෑ. ඇත්තටම machine එක එකපාරක් restart වුණාම flutter command එක දිගටම අඳුනනවා. පළවෙනිටම flutter run කරද්දී සමහරට පොඩි කාලයක් ගන්න පුළුවන් මේ වගේ අවස්ථාවක. අපි බලමු මොකක්ද යාගේ outcome එක වෙන්නේ කියලා. ඇත්තටම අපි දැනගන්න ඕන command එකක් තමයි මෙන්න මේ flutter doctor කියන command එක. flutter doctor කියන command එකෙන් බලා ගන්න පුළුවන් ඇත්තටම අපි කොච්චර දුරට flutter development කරන්න සුදුසු තත්ත්වයකද ඉන්නේ කියන එක. මේ flutter command එක ගහපුවම අපිට දෙනවා helping page එකක් වගේ. දැනට අපි මේක අයින් කළා. අපි බලමු කොච්චර දුරට අපේ
සිස්ටම් එක ෆ්ලටර් ඩෙවලොප්මන්ට් කරන්න සූදානම්ද කියලා. එතරම් පේනවා පළවෙනියටම මෙන්න මේ ෆ්ලටර් channel එක විතරයි ඇත්තටම හරියට තියෙන්නේ. අපි Android Studio එක install කරලා නැහැ. ඊට අමතරව Android SDK එක වෙනම install කරගන්න ඕනේ. ඒක install කරලා නැහැ. VS Code එක අපි ඇත්තටම install කරලා තිබුණාට VS Code එකට VS Code එක තමයි ඇත්තටම අපි මේ tutorial එක පුරාවටම IDE එකක් විදිහට පාවිච්චි කරන්නේ. අපිට Android Studio උනත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් VS Code ඇත්තටම හරි ලේසි සරලයි. අපි දෙකම මාරුවට කරලා බලමු. ඊට අමතරව කනෙක්ට් කරලා තියෙන devices තියෙනවද බලනවා. Android device එකක්. මේක Linux එකකින් ඇත්තටම Android device විතරයි අපිට සම්බන්ධ කරන්න පුළුවන්. Android device එකක් නැත්නම් ඇත්තටම Android Studio හරහා emulator එකක් අපිට භාවිත කරන්නත් පුළුවන්. අපි බලමු කොහොමද මේ එකින් එක මේවා විසඳගන්නේ කියලා. හරියට මේවා විසඳවුවොත් අපිට flutter doctor කියන command එක ගහපුවාම මේක issue එකක්වත් එන්න විදිහක් නැහැ. අපි ඒ issues ටික හදාගෙන ඉස්සරහට යමු. දැනට මේක නවත්තන්නම්. අපි ඊළඟට බලමු කොහොමද මේවා විසඳන්නේ කියලා.